Welcome to Apple channel. Unauthorized item එකක් තවත් remove වෙච්ච මේ වගේ දේවල් list කරන්න යන්න එපා. මේ වගේ දේවල් තියෙනවා නම් එවන්න ephelponline@gmail.com email address එක mention කරලා තියෙනවා description එකේ video remove කරලා mention කරලා. ඒතර මේ item එක මොකක්ද කියන එකේ link එකක් තියෙනවා description එකේ. ඒ link එකෙන් බලා ගන්න පුළුවන්. ඒතර exact item එක මොකක්ද කියලා. #awareness the key කියලා හෙව්වොත් group එකේ Facebook එකේ epel group එකේ එකෙත් තියෙනවා මේ වගේ item මොනවාද කියලා. ඊට අමතරව anthonymetis.com website එකෙත් mention කරලා තියෙනවා. එතකොට බ්ලිස් කරන්නේ මොනවද කියන එකට සොලියුෂන් එකක් විදිහට #epel research කියලා වීඩියෝස් කීපයක් ඇති. ඊට අමතරව group එකෙත් mention කරලා තියෙනවා mute sessions වල තව items ඕන තරම් තියෙනවා හොයාගන්න. පටන් ගන්න කට්ටිය තමයි focus කරලා මේ items දාලා තියෙන්නේ. We have removed our listing because it didn't follow our Vero unauthorized item policy. Unauthorized copies or counterfeits are illegal on and not allowed on eBay. කරන්න බෑ කියන එක කියන්නේ. මේක පොඩ්ඩක් පැහැදිලි මදි. Your listing was reported by Robert Streklex. මට කියවන්න අපහසුයි ඇත්තටම. ඒකෙන් තමයි report කරලා තියෙන්නේ. ඉතින් ඒකෙන් mention කරලා තියෙනවා මේ දේ කරන්න එපා කියලා. ඉතින් ඒක නොකර ඉන්න එක තමයි වැදගත් වෙන්නේ. ඒතර මේකේ නම තියෙන්නේ Dragon Eye Silicon Mold Soap Making Mold DIY Chocolate Cake Decor Square Tool. ඒ විදිහට mention කරලා තියෙන්නේ. මෙන්න මේක තමයි item එක. ඒ කියන්නේ අර Dragon Eye කියන එකේ silicon mold එකක් තමයි තියෙන්නේ. මේ mold එකට authorization එක තියෙනවා. මට කියව ගන්න අපහසුකම් වෙනවා. මම කියන්නේ Robert S ගේ company එකට තියෙනවා. ඒකෙන් කරගන්න බෑ. ඒගොල්ලෝ තමයි ඒක unauthorized විදිහට අරගෙන තියෙන්නේ. ඒක කරන්න යන්න එපා. Don't try this at list එකට දාගන්න try කරන්න යන්න එපා. බොහොම safely sell කරන්න. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක epel hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම මේක තුලා දැනුම් වර්ධි ඉදිරියට යන අපිට ජය ජය. All the very best. Bring more to Sri Lanka. Happy selling.